ඉතින් ඔයා සාමාන්‍ය පෙළ ලියලා ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මට බනී. මොකද එහෙම බනින්නේ ඔයාගේ සාමාන්‍ය පෙළ රිසල්ට් එක මම මතක් කරා කියලා. ඉතින් අද හෙටම රිසල්ට් එනවා කියලා කතාවක් තියෙන තමයි මම අද මේ විදිහට වීඩියෝ එකක් කරන්න හිතුවේ. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ රිසල්ට් එක බලාගන්නේ කියලා. ඉතින් අද හෙටම රිසල්ට් එන හින්දා ඔයාලට මේක ගොඩක් වටීවි. මොකද නැත්නම් රිසල්ට් ආපු ගමන් තමයි ඔයාලට හොයන්න වෙන්නේ කොහොමද මේක බලාගන්නේ කියලා. ඉතින් එහෙම ඕනේ නැහැ මේ වීඩියෝ එක බලලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් ආපු ගමන්ම කිසි කෙනෙක්ගෙන් අහන්න නැතුව කිසි කෙනෙක්ගෙන් උදව්වක් ගන්නේ නැතුව රිසල්ට් එක බලාගන්න තමන්ගේ ෆෝන් එකෙන්ම කිසිම ඇප් එකක් නැතුව. ඉතින් මම අද මේ වීඩියෝ එක පියවරෙන් පියවරට කියලා දෙන්න තේරෙන සිංහලෙන් ඕනෑ කෙනෙකුට බලන්න පුළුවන් විදියට. කියන්නේ ඕනෑ කෙනෙකුට තේරෙන විදියට. පොඩිම එක්කෙනෙකුට උනත් තේරෙන විදියට තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් ඉස්සරවම කරන්න ඕන දේ තමයි ඔයාගේ ෆෝන් එකේ Google එකට යන්න. මෙන්න මේ විදිහට Google එකට ගිහිල්ලා සර්ච් කරගන්න donates.lk කියලා. ඒ කියන්නේ මම ස්පෙලිං අකුරු කියන්න doneets.lk. ඉතින් ඒක මෙන්න මෙහෙට සර්ච් කරගන්න ඕනේ. එතකොට මෙන්න මෙහෙම තැනකට තමයි ඕපන් වෙන්නේ. ඒ කියන්නේ මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතනින් මෙහෙම පහලට යන්න ඕනේ. මෙහෙම යද්දි මෙන්න මෙතන තියෙනවා Department of Examination කියලා එකක්. අන්න එතනට යටින් තියෙනවා School Exam Results කියලා එකක්. ඊට යටින් gallery කියලා login ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් අපි School Exam Results කියන එකට යමු. එතකොට මෙන්න මෙහෙම ගිහිල්ලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතන find your exam result here කියලා එකක් තියෙනවා. කියන්නේ ඔයාගේ තොරතුරු ටික තමයි මෙතන fill කරන්න තියෙන්නේ. ඉතින් මේකත් මම කියලා දෙන්නම්. මේ select the exam කියන තැනට ගිහිල්ලා ඔයාගේ O level exam එක ගැන අපි කතා කරන හින්දා මේ දෙවෙනියට තියෙනවා O level කියලා. අන්න ඒකට ගිහිල්ලා මම මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ තියෙනවා select the කියලා එකක්. එතනින් අපිට තියෙන අවුරුද්ද දාගන්න. ඉතින් මෙතන තාම 2020 result එක ඇවිල්ලා නැති නිසා මෙතන 2020 කියන එක නැහැ. ඉතින් 2019 කියලා තමයි තියෙන්නේ. ඉතින් අපි මෙතනින් 2019 කියලා දැනට සර්ච් මේ ෆිල් කරගමු. මෙතන හැබැයි දාන්න ඕනේ 2020 ආපුවාම ඒකයි. කියන්නේ 2020 තාම ඇවිත් නැති හින්දා තමයි 2019 තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාගේ අවුරුද්ද තමයි මෙතනින් තෝරගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ ඉන්ඩෙක්ස් කියලා එකක් තියෙනවා. මෙතනින් අපිට පුළුවන් ඔයාගේ විභාගංගේ මතක නෑ කියමුකෝ. ඔයාට දැන් පුළුවන් ඩෙන්ටිටි නම්බර් එක ගහලා ඔයාගේ රිසල්ට් එක බලා ගන්න. ඉතින් ඒක ගොඩක් වටිනවා. මොකද ඔයාගේ විභාගංගේ මතක නැත්නම් ඔයාට එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඉන්ඩෙක්ස් එක කියන්නේ ඔයාගේ ඩෙන්ටිටි නම්බර් එක නැතුව ඔයාට ඕන නම් විභාගංගෙම ගහලා බලනවා නම් පළවෙනි එකත් ඩෙන්ටිටි නම්බර් එකෙන් බලනවා නම් දෙවෙනි එකත් තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්ඩෙක්ස් කියන එකෙන් විභාගංගේ NIC කියන්නේ National Identity Card කියන්නේ ඔයාගේ හැදුනුම්පත් අංකය ගහලා මේක බලන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ enter your O level index කියන්නේ ඔයාගේ විභාගාංක මෙතන ගහ ගන්න. ඔයා දුන්නේ identity number එක නම් ඔයාට පුළුවන් ඒක ගහ ගන්න මෙතන. ඊට පස්සේ මේ submit කියලා එකක් තියෙනවා නිල් පාටින්. අන්න ඒකට ගිහිල්ලා ඔයාට මේක submit කරගන්න පුළුවන්. ඊට පස්සේ කෙලින්ම open වෙනවා. ඒක දීපු ගමන් submit දීපු ගමන් කෙලින්ම open වෙනවා ඔයාගේ result එකට. ඉතින් මේ reset කියලා තියෙනවා යටින්. ඒකෙන් පුළුවන් ඔයා මේ විදිහට reset දුන්නොත් මේ ඔක්කොම ආපහු මුල් විදිහට එනවා. ඔයාට වැරදුනා නම් කොතන හරි ආය මුල් ඉදම්ම මේ විදිහට fill කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි මේක මේ විදිහට තමයි රිසල්ට් එක බලන්න. ඉතින් මේ වීඩියෝ ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, අදහස පළ කරලා ඔයා වගේ තව කෙනෙක් මේ ගැන දන්නේ නැතුව ඉන්නවා නම් අනිවාර්යයෙන්ම එයාටත් බලන්න වෙන විදිහට මේක share කරන්න අනිවාර්යයෙන්ම. එතකොට තව කෙනෙක් මේක බලලා එයත් මේ ගැන දැනගනි. ඉතින් මගේ channel එකේ වැදගත් වීඩියෝ නම් වැටෙනවාට මේ වීඩියෝ එක වගේ තවත් වැදගත් වීඩියෝ බලා ගන්නත් පුළුවන් channel එකට ගියොත්. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් කටට පුළුවන් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා ඊට හැප්පෙත් තියෙන bell icon එක all දීලා වීඩියෝ එක දාපු ගමන් ළඟටම notification එකක් ගෙන්න ගන්න. ඉක්මනටම මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් හැමෝටම තෙරුවන් සරණයි.